ආයිබෝවන් දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ පුවත් විකාශය සුසන්දේශ පුවත් විකාශයයි අදත් මෙලෙසින් ආරම්භ වන්නේ. ප්‍රථමයෙන් නවධානය පුවත් සිරස්තල වෙත. ශ්‍රී සාරානන්ද මහා පිරිවෙන් ආදිකතෘන් වහන්සේලා සිහිපත් කරමින් පැවති දානමය පින්කම. බෞද්ධයා මාධ්‍යජාලයෙන් මියන්මාරයේ විපතට පත් ජනතාවට සරණක් වීමේ අරමුණින් එකතු කළ ආධාර නැව්ගත කිරීමට රැගෙන යයි. දළදා දැක්ම මංගල්‍ය මහා සංඝරත්නයේ පැසසුමට 2024-2025 ශ්‍රීපාද වන්දනා වාරය අවසන් කිරීම පිළිබඳව පැවති සාකච්ඡාව. අනුරාධපුර ශ්‍රී සාරානන්ද මහා පිරිවෙනේ වැඩ සිට අපවත් වී වදාළ ආදිකතෘන් වහන්සේලා සිහිපත් කරමින් සංවිධාන කළ දානමය පින්කමක් පසුගියදා පැවැත්වුණා. ඒ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහනිකායේ මහානායක අතිපූජ්‍ය මකුලෑවේ ශ්‍රී විමල මහානායක ස්වාමින් වහන්සේගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී සාරානන්ද මහා පිරිවෙන යනු අතීතයේ සිටම මහා ස්වාමින් වහන්සේලා නිර්මාණය කළ අනුරාධපුර නගරයේ පිහිටි ප්‍රමුඛතම මහා පිරිවෙනක්. මෙම පිරිවන හරහා සම්බුද්ධ ශාසනයට සුවිශාල මෙහෙවර රැසක් ඉටු කළ ස්වාමින් වහන්සේලා රැසක් නිර්මාණය කිරීමට හැකි වී තිබෙනවා. ඒ අනුව සාරානන්ද මහා පිරිවෙනේ වැඩ සිට අපවත් වී වදාළ ආදිකතෘන් වහන්සේලා සිහි කරමින් 159ක් පූජනීය මහා සංඝරත්නය විශේෂෙහි මෙම සංඝගත දක්ෂිනාව පැවැත්වුණා. මීට අවුරුදු 36කට පෙර අපවත් වී වදාළ අතිපූජ්‍ය සියමලංගමේ ශ්‍රී ගුණරතනාභිධාන අනුනායක මහහිමියන් වහන්සේගේ ගුණානුස්මරණ පින්කම් දිනය හැටියට මේ දිනය නම් වෙලා තිබුණේ. මෙම අවස්ථාව සමගින් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහනිකායේ අනුනායක අතිපූජ්‍ය අංකුඹුරේ පේමවංශ නායක ස්වාමින් වහන්සේ ශ්‍රී ලංකා රාමඤ්ඤ මහනිකායේ මහා ලේකකාධිකාරී පූජ්‍යපාද අත්තංගනේ ශාසන රතන නායක ස්වාමින් වහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නය වැඩම කළා. පබ්බජිතස් උපකාරානි පුඤ්ඤානි පෙවිලි ජීවිතයක් ගත කරන කෙනෙකුට උනත් ඒ පෙවිලි ජීවිතයේ පැවිදීම සහිතත්වයට පත් කරගන්නට ඒ පෙවිලි ජීවිතයේ වාසනාවන්තත්වයට පත් කරගන්නට සෙවිත්‍රයෙන් පිරිහෙන්නේ නැතුව පැවිද්ද ආරක්ෂා කරගන්නට පින් කුසල් අවශ්‍යයි. පිනින් පිරුණොත් පැවිදි ජීවිතය සාර්ථකයි. පසුගියදා මියන්මාරයට බලපෑ ප්‍රබල භූමිකම්පාව හේතුවෙන් විපතට පත් මියන්මාර ජනතාව වෙත සරණක් වීමේ අරමුණින් බෞද්ධ මාධ්‍යජාලය දියත් කළ කඩිනම් සහන සැලසීමේ වැඩපිළිවෙල සඳහා සිදු කළ පරිත්‍යාගයන් නැව්ගත කිරීම සඳහා රැගෙන යාම අද සිදු කෙරුණා. ඒ පැපිලියාන සුනේත්‍රා මහාදේවී පිරිවෙන් රාජ මහා විහාරස්ථානයේදී පසුගියදා මියන්මාර දේශයට බලපෑ ප්‍රබල භූමිකම්පාව හේතුවෙන් ආපදාවට පත් මියන්මාර ජනතාව වෙත සහන සැලසීමේ අරමුණින් මෙම කඩිනම් සහන සැලසීමේ වැඩපිළිවෙල දියත් කෙරුණේ කොළඹ 7 ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ මාධ්‍යජාලයේ ගරු සභාපති පූජනීය පොරලන්දේ වජිරඥාන නායක ස්වාමින් වහන්සේගේ අනුශාසනා මත ශ්‍රී ලංකාවත් මියන්මාරයත් අතර පවතින කලන මිතුදම පදනම් කර ගනිමින් මේ සඳහා සදැහැති ඔබ විසින් කොළඹ 7 ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ පිහිටි බෞද්ධ මාධ්‍යජාලයේ ප්‍රධාන කාර්යාලය පැපිලියාන සුනේත්‍රා මහාදේවී පිරිවෙන් රාජ මහා විහාරය මාතර ඉසදින් නගරේ අශෝකාරාමයේ සහ බෞද්ධ මාධ්‍යජාලයේ සියලුම ප්‍රාදේශීය කාර්යාලවල ස්ථාපනය කළ ආධාර ලබා ගැනීමේ මධ්‍යස්ථාන වෙත පරිත්‍යාග කළ සියලුම ආධාර පැපිලියාන සුනේත්‍රා මහාදේවී පිරිවෙන් රාජ මහා විහාරස්ථානයේදී එක් රැස් කර ඒවා වෙන්වෙන් වශයෙන් ඇසුරුම් කර නැව්ගත කිරීමට සූදානම් කර ශ්‍රී ලංකාවේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය වෙත නිල වශයෙන් බාර දීම අද සිදු කෙරුණා. පසුගියදා මියන්මාරයටත් තායිලන්තයටත් චීනීය ප්‍රදේශ කිහිපයකටත් බලපෑ ප්‍රබල භූමිකම්පාව හේතුවෙන් විශේෂයෙන්ම මියන්මාරයේ ජනතාව බොහෝ සෙයින් පීඩාවට පත් වුණා. මේ ආකාරයෙන් මියන්මාරයේ ජීවත් වන පීඩාවට පත් වූ ජනතාව වෙත සරණක් අවශ්‍යම මොහොතක සරණක් වන්නට කඩිනම් සහන සැලසීමේ වැඩසටහනක් ආරම්භ කළේ බෞද්ධ මාධ්‍යජාලයේ ගරු සභාපති
කොළඹ 7 ශ්‍රී සම්බෝධි විහාරාධිපති පූජනීය බුරලන්තේ වජිරඥාන නායක ස්වාමින් වහන්සේගේ අවවාද අනුශාසනාවන් මුල් තැන තබා ගනිමින් මේ ආකාරයෙන් බෞද්ධ මාධ්‍ය ආරම්භ කළ මෙම කඩිනම් සහන සැලසීමේ වැඩසටහන සඳහා ඓතිහාසික පැපිලියාන සුනෙත්‍රා මහාදේවී පිරිවෙන් රාජමහා විහාරස්ථානයත් එවැගේම ලබුණෝරුව කන්ද ආරණ්‍ය සේනාසනයේ සහයෝගය නොමදව ලැබුණා. මේ ආකාරයෙන් කොළඹ 7 ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ සුපිහිටි බෞද්ධ මාධ්‍ය ප්‍රධාන කාර්යාලය එවැගේම ඓතිහාසික පැපිලියාන සුනෙත්‍රා මහාදේවී පිරිවෙන් රාජමහා විහාරස්ථානය එවැගේම මාතර ඉසදෙන් නගරයේ අශෝකාරාම විහාරස්ථානය කුරුණෑකල ඓතිහාසික ඇත්කඳ රාජමහා විහාරස්ථානය ගැටබේ රාජෝපනාරාමය කළුතර ඈතකම බෝසත් මාපිය සෙවණ රත්නපුර උඩකරවිට ඉසිපතනාරාමය ගම්පහ දෙලගොඩ ශ්‍රී සම්බෝධි සදහම් සෙවණ මාතර වෙහෙරහේන පූර්වාරාම රාජමහා විහාරස්ථානයේ කියන ප්‍රාදේශීය ශාඛා කාර්යාල වෙත ස්ථාපනය කළ ආධාර බාර ගැනීමේ මධ්‍යස්ථාන වෙත සදැහැති ඔබ විසින් පරිත්‍යාග කරන්නට යෙදුන ආධාරයන් මේ ආකාරයෙන් පැපිලියාන ඓතිහාසික සුනෙත්‍රා මහාදේවී පිරිවෙන් රාජමහා විහාරස්ථානයේ වෙත රැගෙන විත් ඒවා වෙන්වෙන් වශයෙන් නම් කොට වෙන්කොට සුරක්ෂිත ලෙස ඇසුරුම්ගත කොට මේ ආකාරයෙන් මියන්මාර් රාජ්‍යය වෙත යැවීම සඳහා නැව්ගත කිරීමට රැගෙන යන ආකාරයයි සුපින්වත් ඔබ මා පසුපසින් දකින දර්ශනයෙන් මේ ආකාරයෙන් දකින්නේ. ඓතිහාසික පැපිලියාන සුනෙත්‍රා මහාදේවී පිරිවෙන් රාජමහා විහාරාධිපති පරිවේනාධිපති සහ කෘත්‍යාධිකාරී ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ පාලි හා බෞද්ධ අධ්‍යයන අංශයේ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය රාජකීය පණ්ඩිතාචාර්ය පූජනීය මැදගොඩ අබේතිස්ස නායක ස්වාමින් වහන්සේ එවැගේම ලබුණෝරුවකන්ද ආරණ්‍ය සේනාසනාධිපති රාජකීය පණ්ඩිත පූජනීය කොත්මලේ කුමාර කස්සප පින්වත් ස්වාමින් වහන්සේලාගේ වැඩමවීමෙන් මීට සුළු මොහොතකට ප්‍රථමයෙන් මේ ආකාරයෙන් මේ ආධාරයන් මේ පරිත්‍යාගයන් නිල වශයෙන් ශ්‍රී ලංකාවේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ වෙත බාර දීම සිදු කෙරුණා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ හදිසි මෙහෙයුම් නියෝජ්‍ය අධ්‍යක්ෂ මහේන්ද්‍ර ජගත් මහතා වෙත. ඉතින් මේ ආකාරයෙන් සූදානම් කරන ආධාරයන් ඔබ මා පසුපසින් දකින ආකාරයෙන් ලොරි මාර්ගයෙන් නැව්ගත කිරීමට රැගෙන යන ආකාරයයි සුපින්වත් ඔබ මෙලෙසින් දකින්නේ. එහෙමනම් මම සදීප නෙත්සර ලසන්ත මැද්දකොඩ සමගින් ඓතිහාසික පැපිලියාන සුනෙත්‍රා මහාදේවී පිරිවෙන් රාජමහා විහාරස්ථානයේ සිට මෙම අවස්ථාව සඳහා පැපිලියාන සුනෙත්‍රා මහාදේවී පිරිවෙන් රාජමහා විහාරාධිපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය පූජ්‍යපාද මැදගොඩ අබේතිස්ස නායක ස්වාමින් වහන්සේ ලබුණෝරුව කන්ද ආරණ්‍ය සේනාසනාධිපති පූජ්‍යපාද කොත්මලේ කුමාර කස්සප නායක ස්වාමින් වහන්සේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ හදිසි මෙහෙයුම් නියෝජ්‍ය අධ්‍යක්ෂ මහේන්ද්‍ර ජගත් මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. බෞද්ධ මාධ්‍ය ජාලය එවැගේම පරමත්ථ සංවිධානය මූලික වෙලා පහුගිය දවස්වල මියන්මාරයේ සිදු වුණු එක් ඛේදවාචකයෙන් විපතට පත්වෙච්ච අයට උපකරණ ආහාර පාන ලබා දීම සඳහා රටේ නොඑක් ප්‍රදේශවල බෞද්ධයන්ගෙන් ලැබුණු ආධාර දානපතීන්ගෙන් ලැබුණු ආධාර එකතු කරලා දැන් නැව්ගත කරන්නට අවශ්‍ය පරිදි සකසුරුවම් කරලා සකස් කරලා ඒවා බාර දෙන අවස්ථාව තමයි මේ යෙදී තිබෙන්නේ. මේ ආධාර ආපදා කළමනාකරණ ආයතනයේට බුරුමේ දක්වා යැවීම සඳහා බාර දීම සිද්ධ කරනවා. ඉතින් රටක් හැටියට අපෙන් කෘතවේදීත්වයෙන් අපි සිදු කරන මේ මහා කාර්යයක් වගේම මහා කුසලයක් හැටියට අපිට මේ හඳුනා ගන්නට පුළුවන්කම තිබෙනවා. අතීතයේ පටන්ම අපි දෙරට අතර සුවිශේෂ සම්බන්ධතා තිබිලා තියෙනවා බුරුමයත් එක්ක වසර 2000 ගණනක ඉතිහාසයක් අපේ දෙරට අතර තියෙන ඉතිහාසය. මේ කාර්යය සඳහා අවශ්‍ය මැදිහත් වීම සිදු කරමින් අපිට මේ කටයුතු ටික සාර්ථකව සිදු කරගන්නට අවකාශය සලසා දෙමින් කටයුතු කරන සියලු දෙනාටමත් අපි පුණ්‍යානුමෝදනාවන් සිදු කරනවා. තමන්ගේ මැදිහත් වීම මේ අවස්ථාව සඳහා ලබා දීම වෙනුවෙන් ශ්‍රී ලංකාවාසී ජනතාවගෙන් ලැබුණු ආධාර උපකාර මියන්මාර් රාජ්‍ය වෙත යැවීම සඳහා ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය වෙත බාර දුන්නා. නුදුරු දිනකදීම හෙට අනිද්දා නුදුරු දිනකදීම සියලුම රටවැසියන්ගෙන් ලැබුණු අනිකුත් ආධාර උපකරණ සහ ඒ සියලුම පරිත්‍යාගයන් එක්ක මෙම සියලුම පරිත්‍යාගයන් අපි නැව්ගත කිරීම මගින් බුරුම රටට යැවීම සඳහා කටයුතු කරන බව කාරුණිකව දන්වනවා.
වසර 16කට පසුව මෙම මස 18 වනදා ආරම්භ වන දළදා දැක්ම මංගල්‍ය පිළිබඳව බහිරව කන්ද ශ්‍රී මහා බෝධි විහාරාධිපති පූජ්‍යපාද යටවත්තේ ධම්මානන්ද නායක ස්වාමින් වහන්සේ මෙලෙස අදහස් පළ කළා. මෙවර අවුරුදු 16කට පස්සේ දළදා ප්‍රදක්ෂණයක් සිද්ධ වෙනවා. ඉතින් දළදා වහන්සේගේ ඉදිරි පිටින්ම කන්ද උඩ තිබෙන විහාරස්ථානයේ හැටියට අපි සතුටු වෙනවා. ඒ වගේම අපි බොහොම ආඩම්බර වෙනවා දළදා වහන්සේ ප්‍රදර්ශනය කිරීම සම්බන්ධයෙන්. ඉතින් අවුරුදු 16කට පස්සේ මේ පවත්වන දළදා දැක්ම විශේෂයෙන්ම අපිට මහා සතුටට වගේම බෞද්ධ හැටියට අපිට ආඩම්බරයට කාරණයක්. කෙසේ හෝ වේවා මේ ගත්ත තීන්දුව සහ මේ දළදා ප්‍රදර්ශනය ලෝකෙට ආශිර්වාදයක්, රටට ආශිර්වාදයක්, ඒ වගේම මේ යුද ගිනිදැල්, ඒ වගේම භූමි කම්පා, ඊළඟට මේ ගහමරා ගැනීම, අසතුටු මේවත් එක්ක මේ ලෝකයේ පිරීලා ඉන්නේ. මිනිසුන්ගේ මානසික ආතතිය, මානසික ව්‍යාධිය දවසින් දවස වැඩි වෙනවා. ඉතින් ඒ නිසා ඒ සියල්ලට හොඳ ඖෂධයක් බවට පත්වේවි කියලා මම විශ්වාස කරනවා මේ දළදා ප්‍රදර්ශනය. ඒ නිසා ජනාධිපතිතුමාටත් අතිගරු මහානායක හඳුරන් වහන්සේලා අතුරු මහා සංඝරත්නයටත් මාගේ පුණ්‍යානුමෝදනා කෘතවේදී ස්තුතිය පුද කරනවා මේ ගත තීන්දුව සම්බන්ධයෙන්. දළදා දැක්ම මංගල්‍යයට පූර්වගාමීව සුසන්දේශ අප ඔබ වෙත ගෙනෙන විශේෂාංගය දැන්. එළපෙන අප්‍රේල් මස 18 වනදා සිට ආරම්භ වීමට නියමිත සිරි දළදා වන්දනාව වෙනුවෙන් සුසන්දේශ අප ඔබ වෙත ගෙනෙන උත්තම ශ්‍රී දළදා නමාමේ විශේෂාංගේ අද දවසේ දෙකහැරුමයි මේ. උතුම් දළදා වහන්සේ හා සැබැදුණු චාරිත්‍ර වාරිත්‍ර පුද පූජා වත්පිළිවෙත් සංස්කෘතික උරුමයන් ආදී වූ තොරතුරු පසුගිය දිනවල අපි ඔබ වෙත ගෙනාවා. ඊයේ දවසේදී අපි ඔබ වෙත ගෙනාවේ දළදා මාලිගාව හා සැබැදුණු සිව් මහා දේවාලයන්ගෙන් නාථ දේවාලය පිළිබඳව තොරතුරුයි. අද මේ සටහන මහනුවර දළදා මාලිගාව හා සැබැදුණු සිව් මහා දේවාලයන් අතරින් විෂ්ණු දේවාලය පිළිබඳවයි. මහනුවර උතුම් ඇසළ පෙරහර මංගල්‍යයේ දේවාල පෙරහරේ දෙවනුව ගමන් කරන්නේ මහා විෂ්ණු දේවාලයේ පෙරහරයි. ගුරුළු වාහනාරූಢව දස අවතාරයෙන් පෙනී සිටින බුද්ධ ශාසනයට ආරක්ෂාව රැකවරණය සලසන ශ්‍රී විෂ්ණු දෙවියන් වෙනුවෙන් මේ දේවාලය කැපකොට තිබෙනවා. මහනුවර විෂ්ණු දේවාලය ගොඩනැංවීමෙන් අනතුරුව එය මහදේවාලය වශයෙන් හඳුන්වා තිබෙනවා. සිංකටගලපුර රාජධානියේ රජවරුන් රාජාභිෂේකයෙන් පසු නළල්පටිය බැදීමේ චාරිත්‍රය ඉටු කරන්නේ මේ දේවාලයේ සිටයි. ඇසළ මහා පෙරහරේ කප් සිටවීමේ මංගල්‍ය වෙනුවෙන් කප බෙදා දෙන දේවාලය වශයෙන්ද අවසන් රන්දෝලි පෙරහරින් පසු පවත්වන වලියක් නැටම පැවැත්වෙන දේවාලය වශයෙන්ද මේ දේවාලය ඇසළ පෙරහර මංගල්‍යයේ සුවිශේෂී ස්ථානයක් ගන්නවා. උඩරට රාජධානියේ රජකම් කළ සෙනරත් රජු මහනුවර රාජමාලිගය අසලම උපුල්වන් දේවාලයක් තනා තිබෙනවා. නායක්කර වංශික රාජ සමයේදී දේව ඇදහිල්ල ඉහළ යාමත් සමග මේ දේවාලය විෂ්ණු දේවාලයක් බවට පරිවර්තනය වූ බව ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. සතර මහා දේවාල අතරින් උසස් තත්ත්වයේ කළුගල් කැටයම් දැක ගන්නට ලැබෙන්නේ මේ විෂ්ණු දේවාලයේ. මහනුවර ගෘහ නිර්මාණ ලක්ෂණ අනුව තැනූ චාම් ගොඩනැගිල්ලක් වන මෙම දේවාලයේ පියකැට පෙළ පාමුල අලංකාර සඳකඩ පහනක් තිබෙනවා. පියකැට පෙළද ලියවැල් රොටාවලින් අලංකාර කර තිබෙනවා. වක්‍රාකාර වහලකින් යුත් දේවාල ගර්භය දෙමහල් ආකාරයක් ගන්නවා. මෙහි දික්කය කැටයම් සහිත ලීකණුවලින් යුක්තයි. උතුම් දළදා වහන්සේ හා සැබැදුණු තවත් විශේෂාන්ගයකින් හෙට හමුවීමේ බලාපොරොත්තුවෙන් අද උත්තම
ගෞතම සිරි දළදා නමාමේ විශේෂාංකය මින් නිමාවට පත්වෙනවා. දෙදස් විසිපහ දෙදස් විසිහය යන වර්ෂයේ ගෞතම ශ්‍රීපාද වන්දනා සමය ආරම්භ කිරීමෙන් පසු ශ්‍රීපාද වන්දනාවේ පැමිණෙන වන්දනාකරුවන්ට ගෞතම ශ්‍රීපාදස්ථානය පූජනීය ස්ථානයක් ලෙස සලකා වන්දනා කිරීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස ශ්‍රීපාදස්ථානාධිපති සබරගමු රත්නපුර මහදිසාවේ ප්‍රධාන සංඝනායක පූජ්‍යපාද බෙංගමුවේ ධම්මදින්න නායක ස්වාමින් වහන්සේ අදාළ බලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ 2024 2025 ගෞතම ශ්‍රීපාද වන්දනා වාරය අවසන් කිරීම සම්බන්ධයෙන් රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ නිලධාරීන් දැනුවත් කිරීම සඳහා පසුගියදා පැවති සාකච්ඡාවේදී නුවරඑළිය දිස්ත්‍රික් ලේකම් තුෂාරි තෙන්නකෝන් මහත්මියගේ ප්‍රධානත්වයෙන් මෙම සාකච්ඡාව පැවැත්වුණා. එහිදී නලතන්නිය වෙළඳ සංගමයේ නිලධාරීන් අවධාරණය කර සිටියේ ශ්‍රීපාදය වන්දනා කිරීමට ඇතැම් පිරිස් නොගැලපෙන ඇදුමෙන් පැමිණෙන බවයි. මීළඟ ශ්‍රීපාද වන්දනා වාරයේදී පවතින අඩුපාඩුකම් සපුරාගෙන ශ්‍රීපාද වන්දනා සමය සාර්ථකව පවත්වාගෙන යාම අධීක්ෂණය කිරීමට ආරක්ෂක අංශ නිලධාරීන් සහ රාජ්‍ය නිලධාරීන්ගෙන් සමන්විත කමිටුවක් පත් කිරීමටද මෙහිදී වැඩි වශයෙන් අවධානය යොමු වුණා. 2024 දෙසැම්බර් මාසයේ උඳුවප් පොහොය දවසේ ශ්‍රීපාද වන්දනා වාරය ආරම්භ වුණා. දැන් නිම කිරීම 2025 වෙසක් පුර පසළොස්වක ගිය දවසට පස්වෙනිදා පෑලවියෙන් අවසන්. පෑලවිය දින දක්වා මළුවේ වන්දනා වාරය. එතනින් වාරයේ නිමාව අවාරයේ ආරම්භය තමයි මේ වෙසක් පොහොයට පසු දින පෑලවිය දවසේ සිද්ධ වෙන්නේ. ඒ වෙනුවෙන් මේ ආභරණ කියන එකට මම කැමති නෑ. ආභරණ වඩම්මන්නේ නැහැ. මේ දේව ප්‍රතිමා වහන්සේ ලා වඩම්මෝන පෙරහැරක් මේ සමන් දිවියෝගේ ප්‍රතිමා වහන්සේ සදාහතුක කරඬුව සහිතව වඩම්මන පෙරහැරක්. එළඹෙන සිංහල හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් සුසන්දේශ අප ඔබ වෙත ගෙනෙන සුසන්දේශ සූරිය සිරි මංගල්‍ය දැන් ලෝකයක් පුරා අභිමානයෙන් කතා කළ හැකි මේ මහා සංස්කෘතික මංගල්‍යයට ලංකාවාසී ජනතාව සැරසෙනවා සේම එකිනෙකට වෙනස් වූ භූවිද්‍යාත්මක හා ජෛව විද්‍යාත්මක වෙනස්කම් වලින් සපිරි මෙරට බාහිර පරිසරයද අපූරු සෞන්දර්යාත්මක විචිත්‍රත්වයක් මවාපාමින් සැරසේ. සූර්යා රේවතී නැකතින් අස්විද නැකතට සංක්‍රමණය වන මේ කාල සීමාවේ සොබාදම් දිනිතිය පවා කොවුල් කූජනයෙන් මන්මත් කරමින් ඉද්ද එරබදු පනාමල් පවා පිපි හඟවන්නේ වසත් සමයේ උදාවයි. කඳුශිකර වනවදුලු දියදහරාවන් සහ ගංගාවන්ගෙන් ලංකාරවත් වූ මෙරට මධ්‍යම කඳුකර ප්‍රදේශය තුළද විවිධ කුලකයන්ට අයිති පක්ෂීන් බොහෝ ලෙස මේ සමය තුළ දැකගත හැකි. තමන් කඩුව නුවර කලාවිය ඌව බිම්තැන්න වැනි මෙරටේ කෘෂිකාර්මික ප්‍රදේශවලටද මහා වැසි ඇද හැලෙන්නේ කෙත්වතු සරුසාර කරමින්.
සොබා දහමේ අපූරු අනුවර්තනය ගැන කතා බහ කළා සේම මේ සුන්දර බක්මහේ තවත් හරබර තතුවිත්ති ඔබ සමග කතා බහ කරන්නට ඉදිරි දිනවලදීත් සුසන්දේශ අපි ලෙන්ගතු සිතින් සූදානම්. ඒත් සමගින් අදට නියමිත සුසන්දේශ පුවත් විකාශය නිමාවට පත්වෙනවා. ද බුඩිස් TV YouTube නාලිකාව ඔස්සේ සහ ද බුඩිස් TV Facebook පිටු ඔස්සේ ඔබට අපගේ පසුගිය ප්‍රවෘත්ති විකාශයන් සමගින් එක්වීමේ හැකියාව දැන් පවතිනවා. ඔබ සැමට සුබ රාත්‍රියක්. තෙරුවන් සරණයි.